සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් අලුත් එපිසෝඩ් එකකට. අද වීඩියෝ එකෙන් කතා කරන්නේ Tenorshare 4D DIG AI powered video repairing tool එක ගැන. ඉතින් මේ tool එකෙන් අපිට හැකියාව තියෙනවා අපේ black and white video එකක් colorize කරගන්න. ඊට අමතරව අපේ වැඩ කරන්න නැති video file එකක් තියෙනවා නම් corrupt වෙච්ච video file එකක් තියෙනවා නම් අපිට නැවත ඒක recover කරගන්න පුළුවන්. ඊට අමතරව අපි ළඟ තියෙනවා නම් ටිකක් low quality low resolution photos and video අපිට හැකියාව තියෙනවා මේ tool එක use කරලා ඒවත් upscale කරගන්න. අද කතා කරමු ඒ ගැන. You are watching CREATIVEARTLK. ඉතින් මේ tool එක download කරගන්න අවශ්‍ය කරන link එක ඔයාලට description area එකේ note down කරලා තියෙනවා. ඉතින් මේ page එකට ආවට පස්සේ සරලවම ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ section එකේ ඔයාලට බලා ගන්න පුළුවන් try it free කියලා option එකක් තියෙනවා. මේක select කරලා මේ software එක download කරගන්න පුළුවන්. download කරලා සාමාන්‍ය software එකක් install කරගන්නවා වගේම simply ඔයාට මේක install කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ඔයාගේ start menu එකේ හරි desktop එකේ හරි මෙන්න මේ විදිහට 4D DIG file repair කියන software icon එක බලා ගන්න පුළුවන්. මම මේක ඕපන් කරගන්නවා. මේ software interface එකේ වම් මත පැත්තට ආවට පස්සේ අපිට ප්‍රධාන categories හතරක් බලා ගන්න පුළුවන්. පළවෙනි එක video repair, ඊට පස්සේ photo repair, file repair, ඊට පස්සේ අපිට audio repair කියලා බලා ගන්න පුළුවන්. මම මුලින්ම මෙතන use කරන්නේ fix video error කියන option එක. මම මේක select කරනවා. select කරලා මගේ ළඟ තියෙන වැඩ කරන්නේ නැති video එකක් මෙතනට drag and drop කරනවා. මෙන්න මේ විදිහට video එකක් තියෙනවා. මේ video එක double click කරත් ඔයාලට පේනවා ඇති Windows Media Player එකෙන් error එකක් එනවා මේක open කරන්න බැහැ කියලා. අපි තව play එකකින් try කරමු. මම මේක right click කරනවා. right click කරලා open with මම VLC එක තෝරලා දෙනවා. ඔයාලට පේනවා ඇති ඒකෙත් අපිට error එකක් බලා ගන්න පුළුවන්. right මම මේ දෙකම close කරලා ඊට පස්සේ මම කරන්නේ මගේ මේ video file එක drag and drop කරනවා මගේ interface එකට, software interface එකට. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ section එකේ preview එකක් බලා ගන්න පුළුවන්. දැන්ටමත් ඔයාලට පේනවා ඇති අපේ thumbnail එක පෙන්නනවා video එකේ. ඒ වගේම video එකේ capacity එක, duration එක වගේ දේවල් මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මෙතන start repair කියන එක press කරනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ section එකේ player එකකින් video එකේ preview එකක් බලා ගැනීමේ chance එක තියෙනවා. ඔයාලට පේනවා ඇති corrupt වෙච්ච video එකක් හොඳටම වැඩ කරනවා. ඊට පස්සේ ඔයාලට මේක save කරගන්න ඕන නම් කරන්න තියෙන්නේ මෙන්න මේ section එකට එන්න. ඔයාලට පේනවා ඇති මේ තියෙන අපේ video එක. මම මේකට tick එක active කරනවා. ඊට පස්සේ මෙතන export කියන button එක press කරනවා. ඊට පස්සේ සිද්ධ වෙනවා අපිට මේක save වෙන location එකක් තෝරලා දෙන්න. හරි අපේ file එක repair වෙලා ඉවරයි. ඊට පස්සේ මම මෙතන view result කියන එක press කරනවා. ඊට පස්සේ අපේ folder එක automatically open වෙනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ video එක මෙන්න මේ විදිහට recover වෙලා තියෙනවා. හරි මම මේක close කරගෙන ඊළඟ option එකට move වෙනවා. හරි ඊට පස්සේ මෙතන තියෙන enhance video quality කියන එක මම select කරනවා. ඊට පස්සේ මට අවශ්‍ය video එක තියෙන folder එක මේ විදිහට open කරගන්නවා. මෙන්න මේ video එක තමයි මම enhance කරන්න යන්නේ. මම මේක double click කරනවා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට low resolution video එකක් තමයි තියෙන්නේ quality නැති. මම මේක drag and drop කරනවා මගේ software interface එකට. ඊට පස්සේ මේන window එක okay කරනවා. මේ interface එක ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන AI models කිහිපයක් අපිට තෝරන්න තියෙනවා. ඉතින් මේ video එක ගොඩක් focus වෙලා තියෙන face එකක් නිසා මම මෙතන face model කියන එක තෝරනවා. ඊට අමතරව ඔයාලට resolution වැඩි කරගන්න ඕන cartoon video එකක වගේ නම් ඔයාලට පුළුවන් මෙතන anim model එක select කරන්න. ඊට අමතරව landscape video එකක් නම් ඔයාලට පුළුවන් මෙතන general model කියන එක select කරන්න. ඊට අමතරව මෙතන resolution section එකෙන් අපිට පුළුවන් අපේ video එකේ resolution එක up කරගන්න. sample එකක් විදිහට මම මෙතන 4x දානවා. ඔයාලට පුළුවන් 2x ද 1x ද කියන එක තෝරගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන preview කියන button එක press කරලා මේකේ preview එකක් බලන්න පුළුවන්. preview එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් before after look එකක්. ඔයාලට පේනවා ඇති අපේ මේ first video එක ටිකක් resolution low. ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති මෙන්න මේ video එකේ edge එහෙම refine වෙලා අපිට ටිකක් හොඳ video එකක් produce කරලා තියෙනවා. ඉතින් ඔයා මේ preview එකට satisfied නම් ඔයාලට කරන්න තියෙන්නේ මේ window එක close කරන්න. ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ වීඩියෝ එක සේව් වෙන්න ඕන ලොකේෂන් එක තෝරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන සරලවම export කියන බටන් එක press කරලා මේ වීඩියෝ එක සේව් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට විශේෂයෙන්ම මතක් කරන්න ඕන ඔයාලගේ වීඩියෝ එකේ duration එක වැඩි නම් ටිකක් විතර export එකට වෙලා යනවා. හරි ඊට පස්සේ මම කතා කරන්නේ මෙතන colorize කියන option එක. මම මේක select කරනවා. ඊට පස්සේ මම කරන්නේ colorize වෙන්න ඕන වීඩියෝ එකක් මේ විදිහට select කරලා drag and drop කරනවා. එතනදිත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන face detection කියලා option එකක් තියෙනවා.
මේක ටිකක් faces පේන නිසා මම මෙතන face detection එක on කරනවා. ඊට අමතරව ඔයාට මෙතන enhance වෙන්න ඕන quality එක decide කරන්න පුළුවන්. මම මෙතන 2x වගේ දානවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන preview එකක් බලන්න පුළුවන් මේ result එක හරියටම එනවද කියලා. preview එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන මගේ original video එක. ඊට අමතරව මේ තියෙන මගේ colorize වෙච්ච video එක original video එකට වඩා ටිකක් විතර හොඳ මට්ටමක තියෙනවා. ඉතින් මම මේ result එකට satis නම් ඔයාලට කරන්න තියෙන්නේ මේ video එක close කරලා මේක stop කරගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන location එක තෝරලා මෙතන export all කියන එක press කරලා ඔයාලට හැකියාව තියෙනවා මේ video එක save කරගන්න. අපි කතා කරේ video repair ගැනනේ. අපි යමු දැන් මෙතන photo repair කියන section එකට. මම මේකෙත් photo එකක් enhance කරගන්න විදිය ඔයාලට ටිකක් පෙන්නන්නම්. මම මෙතන enhance photo quality කියන එක select කරනවා. ඊට පස්සේ මම කරන්නේ මගේ location එකේ මෙන්න මේ photo එක drag and drop කරනවා. එතනදිත් ඔයාලට AI models කිහිපයක් බලා ගන්න පුළුවන්. general model ඒ වගේම denoise model, face model කියලා. මම මෙතන face model කියන එක තෝරගන්නවා. මොකද මෙතන face එකක් තියෙන නිසා. ඊට පස්සේ අපිට enhance වෙන්න ඕන quality එක decide කරන්න පුළුවන්. මම මෙතන 4x එක තෝරගන්නවා. ඊට පස්සේ මම මෙතන preview කියන button එක press කරනවා. ඊට පස්සේ ඔයාලට මෙතන preview එකෙන් බලා ගන්න පුළුවන් මේ තියෙන අපේ මුල් image එක ටිකක් blurred image එකක් තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ image එක බලා ගන්න පුළුවන් හොඳ clarity එකක් තියෙන edges එහෙම refine වෙච්ච image එකක් අපිට බලා ගන්න පුළුවන්. ඔයාලට මේක save කරගන්න ඕන නම් කරන්න තියෙන්නේ location එක තෝරන්න මුලින්ම save වෙන්න ඕන. ඊට පස්සේ මෙන්න මෙතන export all කියන එක press කරලා ඔයාලට පුළුවන් මේක export කරගන්න. ඊට පස්සේ අපේ refine වෙච්ච image එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට අමතරව Tenorshare 4D DIG file repair software එකේ අපිට හැකියාව තියෙනවා අපේ Word file, PDF file වගේ දේවලුත් repair කරගන්න. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන file repair කියන section එකට ඇවිල්ලා ඔයාලට repair වෙන්න අවශ්‍ය කරන file එක මෙන්න මේ section එකට add කරලා video repair කරගන්නවා වගේම ඔයාලට මෙන්න මේ section එකකින් ඒ files උත් repair කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට හැකියාව තියෙනවා මේ software එක try කරලා බලන්න. description එකේ තියෙන link එක follow කරලා ඒ වගේම තමයි මේ software එක ඔයාලට set වෙනවා කියලා හිතෙනවා නම් ඔයාලට පුළුවන් 4D DIG file repair software එක purchase කරන්න. ඒ වගේම තමයි ඔයාලට මතක් කරන්න ඕන විශේෂයෙන්ම මගේ videos බලන loyal audience එකක් විදිහට මේ software සාමාන්‍යයෙන් ප්‍රාථමික මට්ටමේ තියෙන්නේ. මේක sponsor එකක් විදිහට මම channel එකේ කරත් ඔයාලා මේ softwares මිලදී ගද්දි ටිකක් try කරලා බලන්න trial version එක ඔයාලට set වෙනවා නම් විතරක් ගන්න. මොකද එහෙම නොවුනොත් අපරාධය ඔයාලගේ සල්ලි. මේ software එක photo enhancing වලට ගොඩක් හොඳයි මම try කරපු විදිහට. හැබැයි video enhancement පැත්තෙන් නම් තව ගොඩක් improve වෙන්න ඕන. ඒකට reason එක තමයි මේකෙදි video එකක් enhance වෙන්න යන වෙලාව ටිකක් වැඩි. මේ දේවල් කියන reason එක තමයි ඔයාලා මගේ audience එක විදිහට ඔයාලට මම වැරදි දෙයක් promote කරොත් ඒක ලොකු හානියක් නිසා මේ site එකට ගිහලා මේ software එක download කරගෙන photo enhancement එක try කරලා බලන්න. ඒක ඔයාලට useful ද නැද්ද කියලා. ඉතින් ආයෙත් අලුත් tutorial එකක් අරන්නේ මේ බලාපොරොත්තුව ඇතුව මම sign out වෙනවා. මම Steve Fernandez. ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්. So he's been looking for somebody who could save him. Instead of searching inside for what they gave him, a strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.